හයි කොහොමද ඔයාලට මම වලට නොහරණු පුරුදු කෙනෙක්ට උනත් ඉක්මනින්ම සහ ලේසියෙන්ම මසා ගන්න පුළුවන්. මෙන්න මේ ස්කර්ට් එක මසා ගන්න විදිහත් වීඩියෝ එකෙන් බලමු. ඉතින් ඉන්ට්‍රෝ එකට ගිහිල්ලා වෙලම මේ ගැන කතා කරමු. Rage on that beat, going crazy. ඔලියා අපි මුලින්ම මිමි ටික ගමු. මගේ ඉන හැඩ වෙන ස්ථානයේ මම මෙන්න මේ විදිහට මගේ ඉන වටබිම්ම ලබා ගන්නවා. එතෙක් ඉඳලා මෙන්න මේ විදිහට අපේ උසම ස්ථානයේ ඉඳලා උකුල දක්වා උස්ස ලබා ගන්නවා. ඒ වගේම උකුල වටත් මේ විදිහට මැන ගන්නවා. ඒ වගේම සායේ අවශ්‍ය දිග වට කොච්චර දිගක් අවශ්‍යද අන්නේ ප්‍රමාණය මැන ගන්න. ඒ වගේම මම මෙන්න මේ විදිහට ටේප් එක තියලා සායේ ස්ලිට් එකේ කෙනර දකින්න ඇති ඕපන් එකක් තියෙනවා. ඒ ඕපන් එක එන්න ඕනේ කොතනද කියලා මැන ගන්නවා. ඉතින් ඒ ටික තමයි අපිට මේ විදිහට අවශ්‍ය වෙන්නේ. දැන් අපි බලමු රෙද්ද නවා ගන්න ආකාරය සහ රෙද්දෙම මේ දේවල් කරගන්න ආකාරය. රෙද්ද නවන ආකාරය මම මෙන්න මේ විදිහට කොලයක කරලා පෙන්නන්න මුලින්ම ඔයා ඒ දැක්ක විදිහට අස්වාටිය දෙපැත්තෙන් තියෙනවා කියලා හිතන්න. ඒ අස්වාටිය පැත්තෙන් මුලින්ම එකිනෙකට දෙකට නවා ගන්නවා. නැවතත් ඒක දෙකට නවා ගන්නවා. හැබැයි ටිකක් තරබාරු කෙනෙක්ට නම් මේ විදිහට පළු දෙකම එකවර කපා ගන්න නොහැකි වෙයි. ඉතින් ඔයා රෙද්දේ පළල තීරණය කරගන්න මෙන්න මේ විදිහට. නැම්මේ සිට අඟල් දෙකක් ඉදිරියට අපිට අවශ්‍ය වෙනවා. ඒ වගේම එතෙන් සිට වාගේ උකුල පළල මෙම්ම හතරෙන් බෙදලා ඒකට අඟලක් එකතු කරලා සහ තවත් අඟල් 3ක් හෝ 4ක් වැඩිපුර එන විදිහට රෙද්දේ පළල තියාගන්න. ඉතින් මට පිටපස පළුව සහ ඉදිරිපස පළුව එකවරම කපා ගන්න පුළුවන් හින්දා මම මේ විදිහට රෙද්ද නවා ගන්නවා. ඔයා වීඩියෝ එක දිහා හොඳින් බලාගෙන හිටියනම් රෙදි කොටස නවා ගන්න ආකාරය ගැන ඔයාට පැහැදිලි වෙන්නේ නැති කියලා මම හිතනවා. දැන් අපි ලබාගත්තු මිමි රෙදි මත මෙන්න මේ විදිහට ලකුණු කරමු. මුලින්ම රෙද්දේ ඇද්ද තියෙන හින්දා ඉවත් වෙලා යන්න මෙන්න මේ විදිහට ඉහළින්ම ඉරක් ඇඳ ගන්නවා. ඒ ඉරේ සිට තමයි මම සියලුම මිමි ලකුණු කරන්නේ. ඉනට වෙනම පටියක් යොදා ගන්න නිසා ඒක සාය කොටසෙන් මම ඉවත් කරනවා. ඒ නිසා ඔයා ගන්න පටියේ ප්‍රමාණය මම අඟලක පටියක් ගන්නවා. මෙතන අඟල් 1/2ක් විතර මම ඉහළට අතහරිමින් ටේප් එක මේ විදිහට පහළට තියාගන්නවා. අපි ඇඳගත්තු ඉරේ තමයි අඟල් 1/2 මේ විදිහට තියන්නේ. ඊට පස්සේ අපි අර ලබාගත්තු ඉනේ සිට උකුල දක්වා උස තියෙනවානේ. අන්නේ ප්‍රමාණයට අඟලක් එකතු කරලා මෙන්න මේ විදිහට ලකුණු කරන්න. දැන් ඒ හරහා යන විදිහට මේ ඉරක් ඇඳ ගන්න. හරස් අතට මිමි ලකුණු කරන්න කලින් මෙන්න මේ විදිහට නැම්මේ ඉඳලා මම අඟල් 2ක ප්‍රමාණයක් ඉදිරියට ලකුණු කරනවා. මේ විදිහට අපි අඟල් 2ක ප්‍රමාණයක් තියාගන්නේ ඉදිරිපස ඕපන් එකට අවශ්‍ය මැහුම් වාසි සහ අපි සාය ඉලාස්ටික් කරගන්න හින්දා. ඉන්පසු අපි හරස් අතට ලකුණු කරන සියලුම මිමි ලකුණු කරන්නේ මෙන්න මේ ඊරේ සිට ඉදිරියට ටේප් එක තබා ගනිමු. ඉතින් මම මුලින්ම මගේ ඉනවට මිම්ම හතරෙන් බෙදලා අඟල් 1/2ක් එකතු කරලා ඉදිරියට ලකුණු කරනවා. නැවතත් අර අපි අඟල් 2 ලකුණු කරපු ස්ථානයේ සිට ටේප් එක තබා ගනිමින් උකුල වට මිම්ම හතරෙන් බෙදලා අඟල් 1/2ක් ලකුණු කරපු මිම්ම මේ විදිහට ලකුණු කරනවා. දැන් මේ මම ලකුණු කරන්නේ මට අවශ්‍ය සායේ සම්පූර්ණ උස. ඒ සම්පූර්ණ උසට අඟල් 1/2ක් එකතු කරලා තමයි ලකුණු කරන්න ඕනේ. මම දැන් අර අවශ්‍ය උස අරගෙන ඒ හරහා ඉරක් ඇඳගත්තා. උකුල වට ප්‍රමාණයම මම මෙන්න මේ ඉරෙත් ලකුණු කරලා මෙන්න මේ විදිහට ඉරක් ඇඳ ගන්නවා. දැන් අර එතෙන් ඉදිරියට තියෙන සම්පූර්ණ ප්‍රමාණයට වෙනකන් තමයි මම උකුලේ සිට ඒ ලයින් හැඩය මෙන්න මේ විදිහට ඇඳගන්නේ. ඉතින් මෙතනදී ලස්සන්ට මේ ලයින් හැඩය ඇඳ ගන්න. ඉතින් ඒකෙන් තමයි මේ සාය ගොඩක් ලස්සන වෙන්නේ.
ඒලයින් හැඩේ මෙන්න මේ විදිහට ඇඳගත්තට පස්සේ යට වාටිය පැත්තෙන් මෙන්න මේ විදිහට පොඩ්ඩක් අපි හැඩ කරලා ඇඳ ගන්න ඕනේ. මොකද නැත්නම් සාය දෙපැත්තෙන් එල්ලෙන හින්දා. දැන් අපි බලමු ඉදිරිපස පළුවට ඕපන් එක තියාගන්නේ කොහොමද කියලා. මෙන්න මේ විදිහට මම ටේප් එක තියාගෙන මෙතන මිම්ම දෙකෙන් බෙදා ගන්නවා. ඒ කියන්නේ වගේ ඉනවට මිම්ම අපි මෙතන ලකුණු කරපු ප්‍රමාණය දෙකෙන් බෙදා ගන්න. දැන් හරි මැද සොයාගෙන එතෙක් ඉඳලා මම අපි ලබා ගත්තනේ අපිට කොච්චර ප්‍රමාණයකට ඕපන් එක එන්න ඕනේද කියලා. අන්නේ ප්‍රමාණය මෙන්න මේ විදිහට ලකුණු කරන්න. ඒ ප්‍රමාණය ලකුණු කරනකොටත් මතක තියාගන්න අඟල් එකමාර ඉහළට අතහරින්න. දැන් මේ මම ලකුණු කරපු තැනට වෙනකම් විතරයි මම මහගන්නේ. එතනින් පල්ලෙහාට තමයි ඕපන් එක තියන්නේ. ඉතින් ඔයාට එක මහගෙන පසුව ඕපන් එක වැඩි අඩු කරගන්න පුළුවන්. මෙන්න මේ ඉරේ අඟල් භාගයක් මම මගේ පැත්තට වෙන්න මම ලකුණු කරනවා. ඒ කියන්නේ අපි නැම්ම පැත්තට වෙන්න තමයි ලකුණු කරගන්නේ. මෙතන මම මේ වාටයෙන් යට වාටයෙන් අඟල් භාගයක් මේ විදිහට එකතු කරන්නේ ඉනට බෙල්ට් එක හැල්ලෙන්න මම මැහුම් වාසි එකතු කරේ නැහැ. කියන්නේ සම්පූර්ණ උසට අඟල් එකමාරක් එකතු කරේ නැති හින්දා ඔයා මුලදීම අඟල් එකමාරක් එකතු කරා නම් මේ විදිහට කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අපි දැන් සාය කොටස කපා ගමු. දැන් මෙන්න මේ විදිහට යටින් තියෙන පළුව මම ඉවත් කරගන්නවා. ඒ පළුව අපි පිටුපස සඳහා තමයි යොදාගන්නේ. දැන් මෙන්න මේ විදිහට අපි අර ඉදිරිපස ඕපන් එකක් තියාගන්න ඉරක් ඇඳනේ. දැන් ඒ ඉරේ සිට අඟල් භාගයක් මම කිව්වා නැම්ම පැත්තට තියාගන්න කියලා. ඉතින් මම කලින් අර අඟල් භාගය ලකුණු නොකරේ මෙතන පොඩි පැහැදිලි කිරීමක් කරන්න ඕන. ඕපන් එක තියාගන්න ඕනේ වම් පැත්තටද දකුණු පැත්තටද කියලා තීරණය කරගන්න. ඒ විදිහට තමයි ඕපන් එක එන්න ඕන පැත්තෙන් මේ විදිහට ඉර ඇඳගෙන එතෙන් සිට තමයි කපා ගන්න ඕනේ. දැන් මම මෙන්න මේ විදිහටම තියාගෙන ඕපන් එක කපා ගන්නවා. දැන් මම අර කිව්ව විදිහට අඟල් භාගයක් ඉදිරියට මේ විදිහට ලකුණු කරනවා. අපි දැන් මේ විදිහට කපා ගන්න අපි අර අලුතෙන් හදගත්තු අඟල් භාගයේ ස්ථානයෙන් මෙන්න මේ විදිහට කපලා සාය වෙන් කරගන්න. දැන් අපි මහන විදිය බලමු. මම අර ඉදිරිපස බලව තමයි මුලින්ම මසා ගන්නේ. මෙන්න මේ විදිහට කපාගත්තු කොටස් දෙක මෙන්න මේ විදිහට තියාගෙන පින් කරගන්න. දැන් අපිට අඟල් භාගෙට මසාගෙන යන්න පුළුවන්. ඔයාට අර ඕපන් එක තියාගන්න අපි ලකුණු කරන්නේ එතන කන්නේ දක්වා විතරයි අපි මසාගන්නේ. මෙන්න මෙතන දක්වා පමණයි මසාගන්නේ.
මෙන්න මේ විදිහට අපි දැන් මසාගෙන තියෙනවා. දැන් ඕපන් එක තියෙන තැනින් මෙන්න මේ විදිහට පොඩ්ඩක් කට් කරගන්න. ඇතුළට නැවිලා මැහෙන ප්‍රමාණයට මෙන්න මේ විදිහට මම පොඩ්ඩක් කට් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට දෙපාරක් නවලා හීනි වාටයක් තමයි අපි මසා ගන්න ඕනේ. මේ විදිහට දෙපැත්තම මසා ගන්න ඕනේ. දැන් මෙන්න මේ විදිහට මසාගෙන ඉරුණාට පස්සේ මෙන්න මෙතනින් පොඩ්ඩක් අපිට ටැග් කරගන්න ඕනේ මෙහෙම ලියලා යන්නේ නැති වෙන්න. ඉදිරිපස පළුව ඔපන් එකේ විදිහට මසා ගත්තට පසු අපි දැන් පිටපස පළුව සහ ඉදිරිපස පළුව මෝට්ටු කරගන්න තමයි හදන්නේ. මම සයිඩ් මෝට්ටුවට අද ඕවර්ලොක් එකක් යොදාගන්නේ නැති හින්දා ඩබල් කරලා මහගන්න තමයි යන්නේ. ඉතින් ඕවර්ලොක් එකක් නැති කෙනෙක්ට උනත් මෙන්න මේ විදිහට මසා ගන්න පුළුවන්. බලන්න රෙද්ද තියෙන විදිහ හොඳ පිට එකට තියලා මෙන්න මෙතනින් ඉදිරියට තියාගන්න මෙන්න මේ වගේ. දැන් අඟල් භාගයේ ප්‍රමාණයට මසාගෙන යන්න මෙන්න මේ විදිහට. වීඩියෝ එක දිහා බලාගෙන ඉන්න. එතකොට ඔයාලට පැහැදිලි වෙයි කොහොමද මේක මසා ගන්න ඕනේ කියලා. අපි අර එක පළුවක රෙද්ද පොඩ්ඩක් ඉදිරියට අරගෙන තියෙන්නේ. අන්න ඒ ප්‍රමාණය අඟල් 3 කාලක් විතර තියාගත්තාම මෙතන ලොකු ප්‍රමාණයක් තියාගන්න අවශ්‍ය නැහැ. මේ විදිහට අනෙක් පැත්තත් මෝට්ටු කරගන්න. දැන් මෙන්න මේ විදිහට අපි නැවතත් අර ඉඩ තබාගත්තු කොටස දෙපාරක් නවලා මෙන්න මේ විදිහට නවලා නැවත මසාගෙන යන්න අවශ්‍යයි. ඒක නවලා මසා ගන්න විදිහ වීඩියෝ එක බලන් හිටියොත් පැහැදිලිව පෙනේවි. එකවර ඔයාලට මේ විදිහට නවාගෙන මසා ගන්න අමාරුයි නම් පින් කරගෙන අයන් කරගන්න. එතකොට ලේසියෙන්ම මසා ගන්න පුළුවන්. මතක තියාගන්න මේ විදිහට අපි මහනකොට රෙදි කොටස දෙපැත්තට කරලා තමයි අපි මසා ගන්න ඕනේ. ඒ වගේම රැලි නොවෙන විදිහට මසා ගන්න. දැන් අපි ඉනට අල්ලන බෙල්ට් එක සකසා ගමු. මම මුලින්ම සායේ ඉන මෙන්න මේ විදිහට මැන ගන්නවා. අපේ ඉන නෙවෙයි සායේ ඉන මේ විදිහට මැන ගන්න ඕනේ.
දැන් කපාගත්තු රෙදිපටිය මේ විදිහට එකිනෙකට තියලා අඟල් භාගයට මෝට්ටු කරගන්න. ඒ වගේම ඉලාස්ටික් එක අපි මෙන්න මේ විදිහට ගන්නකොට ඔයාගේ ඉනවට ප්‍රමාණයට වඩා අඟල් 2ක් විතර අඩුවෙන් ගන්න එක. හැබැයි ඉලාස්ටික් එකේ ඇදෙන සුළු බව අනුව වෙනස් වෙන්න පුළුවන්. කොහොම හරි වගේ ඉනට ටිකක් තද වෙන විදිහට ගන්න. දැන් මෙතන එක පැත්තක 13ක් තියෙනවා කියන්නේ 26ක ප්‍රමාණයක් තියෙනවා. එතකොට මගේ ඉනවට මම වෙනගත්තේ 29 මාරයි. රෙදිපටියේ පළල තියාගන්නකොට බලන්න ඉලාස්ටික් එක මෙන්න මේ විදිහට තියලා නැවිලා මෙහෙන්න අඟල් භාගයක් පමණ යටින් ඉඳ තියෙනවද කියලා. මූට්ටු කරගත්ත පොටි කොටසට මෙන්න මේ විදිහට ඉලාස්ටික් එක ඇතුල් කරමින් ඉඩ තියමින් ඉලාස්ටික් එක මෙසී නොයන විදිහට මේ විදිහට වටේට මසා ගන්න. දැන් මෙන්න මේ විදිහට අපිට සායේ කොටසට මේ බෙල්ට් එක තියලා මසා ගන්න පුළුවන්. සායේ එන ප්‍රමාණයටම අපි බෙල්ට් එක පටි කොටස කපා ගත්ත නිසා මෙන්න මේ විදිහට ලේසියෙන්ම ඒ ප්‍රමාණයටම මසා ගන්න පුළුවන්. බෙල්ට් එක අල්ලනකොට මෙන්න මේ විදිහට ඇදලා තමයි මසා ගන්න ඕනේ. මුලින්ම මෙන්න මේ විදිහට පින් කරගන්න. ඊට පස්සේ මසා ගන්න වටේටම මේ විදිහට ඉන බෙල්ට් කොටසත් අල්ලගත්තට පස්සේ වට පුළුවන් යට පාටිය හීනියටම නවලා මසා ගන්න. ඉතින් මේ තියෙන්නේ අපි මසාගත සම්පූර්ණ සාය. ඒ වගේම සයිඩ් මෝට්ටු ඩබල් කරලා මහගෙන තියෙන හින්දා ඇතුළතින් හරි ලස්සන නිමාවක් තියෙනවා. ඒ වගේම හොඳ ශක්තිමත් බවක් තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙහුන් නොදන්න කෙනෙක්ට උනා මේ සාය ලේසියෙන් මසා ගන්න පුළුවන් කියලා. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, මාව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා.